Hi guys, මම කමේෂ් අද ඔය ඉගෙන ගන්න මොනවාද VFX main concepts එහෙම නැත්නම් VFX පාවිච්චි කරන ප්‍රධාන ක්‍රම කීපය මොනවාද කියලා. Composting. අපි මුලින්ම කතා කරමු composting ගැන. Composting කියන්නේ ඔය වීඩියෝ එකට add වෙන්න ඕන elements. ඒ කියන්නේ ඔය වීඩියෝ එකේ blast එකක් තියෙනවනේ, ගින්දර, 3D object එකක් තියෙනවනේ, 3D object නැත්නම් matte painting එකක් තියෙනවා, matte painting එක එහෙම නැත්නම් green screen footage එකක් තියෙනවා, green screen footage එක අන්න ඒ වගේ වීඩියෝ එකට add වෙන්න තියෙන සියලුම elements එක මත තලයකට ගෙනල්ලා balance කරලා හදාගන්න එකට තමයි composting කියන්නේ. tracking කියන්නේ මොනවද කියලා සරලව කිව්වොත් tracking කියන්නේ අපි එදා දවසේ shoot කරන වීඩියෝ එකේ තියෙන movements වෙනම save කරගන්න එක තමයි tracking කියන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් මේ tracking data පාවිච්චි කරලා අපේ artificial එහෙම නැත්නම් CGI 3D වලින් create කරගන්න elements වෙනම add කරගන්න. rotoscoping කියන්නේ අපි manually frame by frame අපිට ඕන කොටස image එකේ එහෙම නැත්නම් මේ වීඩියෝ එකේ කපලා ගන්න එකට තමයි rotoscoping කියන්නේ. මේකේ විශේෂත්වය වෙන්නේ අපි manually frame by frame cut කරගන්න ඕන අපිට ඕන area එක. උදාහරණයක් විදිහට rotoscoping ගොඩක්ම පාවිච්චි කරන ෆිල්ම් එකක් තමයි Gravity කියන්නේ. සම්මාන දිනකට Gravity ෆිල්ම් එකේ ගොඩක්ම scenes මේ rotoscoping භාවිත කරලා තමයි background එක add කරලා තියෙන්නේ. Keying කියන්නේ green screen ඒ වගේම blue screen. මේ green screen blue screen ගැන සරලව කිව්වොත් මේකෙදි වෙන්නේ අපි කම්පියුටර් එකට කියනවා මෙන්න මේ green color එක තියෙන මුළු area එකම අයින් කරලා ඉතුරු area එක විතරක් අපිට දෙන්න. එතකොට rotoscoping වගේ manually කරන්න ඕනේ green තියෙන මුළු area එකම කම්පියුටර් එකෙන් auto අයින් කරගන්න. ඒ විදිහට අපිට පුළුවන් අපිට ඕන active green screen එකක් ඉස්සරහා shoot කරලා අපිට ඕනම environment එකකට add කරන්න. ඒකට තමයි keying කියන්නේ. අපි ගොඩම green screen භාවිත කරන්නේ අපිට ළඟා වෙන්න අපහසු තැන්, ඒ වගේම භයානක scene, ඒ උදාහරණයක් විදිහට ලොකු කන්දක් උඩ වගේ scene එකක් තියෙනවා නම් අපිට ඇත්තටම එහෙම බෑ shoot කරන්න. අන්න ඒ වගේ scenes shoot කරන තමයි green screen බහුලව භාවිත කරන්නේ. matte painting කියන්නේ ගොඩක් ඉස්සර ඉඳලම තියෙන ටෙක්නික් එකක්. Star Wars ෆිල්ම් එක බලුවොත් ගොඩක්ම මේ මුල්ම කාලේ ෆිල්ම්ස් වල මේ matte painting භාවිත කරනවා. matte painting කියන්නේ මුල්ම කාලේ ඒගොල්ලෝ කරලා තියෙන්නේ glass එකක් අරගෙන ඒ glass එකේ අතින් මුළු background එකම ඇඳලා ඊට පස්සේ actors ලා shoot කරලා editing එකේදී මේ දෙකම එකතු කරනවා. ඒත් අද තාක්ෂණය දියුණු නිසා අද කම්පියුටර් වලින්ම මේ matte painting කරන්න පුළුවන්. ගොඩක්ම matte painting භාවිත කරන්නේ environment එක. එහෙම නැත්නම් මේ background create කරගන්න තමයි matte painting ගොඩක්ම භාවිත කරන්නේ. 3D stuff කියන්නේ අපිට හිතට එන ඕනම එකක් ත්‍රිමාණව අද වෙදි create කරගන්න පුළුවන්. plane එකක්, car එකක්, truck එකක්, ඒ වගේ ඕනම දෙයක් අපිට ත්‍රිමාණව create කරගන්න පුළුවන්. texturing කියන්නේ සරලවම කිව්වොත් අපි හදාගන්න create කරගන්න 3D model එක color කරන එක. එහෙම නැත්නම් material කරන එක තමයි texturing කියන්නේ. ඒ වගේම simulation කියන්නේ අපි පුළුවන් ඕනම දෙයක් simulate කරගන්න ත්‍රිමාණව. ඒ කියන්නේ blast එකක්, වතුර, අන්න ඒ වගේ නැත්නම් ගයක් කුඩු වෙනවා, ලොකු බිල්ඩින් එකක් blast වෙනවා, අන්න ඒ වගේ අපිට ඕනම දෙයක් ත්‍රිමාණව simulate කරගන්න පුළුවන්. lighting කියන්නේ අපි create කරන 3D model එක lighting කරනවා environment එකට match වෙන. කියන්නේ අපි add කරන video එකේ background එකේ lighting වලට match වෙන්න අපි හදාගන්න 3D model එකට artificial lighting add කරන එකට තමයි lighting කියන්නේ. ringing කියන්නේ සරලව කිව්වොත් අපි හදාගන්න 3D model එකට skeleton එකක් නැත්නම් ඇටසැකිල්ලක් add කරන එකට. මේකේ තියෙන වාසිය තමයි අපිට එහෙම ඇටසැකිල්ලක් add කරපුවම අපිට පුළුවන් එයාව animate කරන්න. animation. එතකොට අපිට පුළුවන් එයාගේ ස්වභාවික විදිහට animate කරන්න. අද මම කතා කරේ VFX main concepts ගැන. මම හිතනවා ඔයගොල්ලෝ මොනවාම හරි දෙයක් ඉගෙන ගන්න නැති කියලා. අපි ඊළඟට කතා කරන්නේ VFX එහෙම නැත්නම් මේ visual effects පාවිච්චි කරන්න උපයෝගී කරගන්න softwares මොනවාද කියලා. එහෙනම් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඊළඟ වීඩියෝ එකකින් අපි හමු වෙමු.